ඉතින් හැමෝටම ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා හැමෝම. ඉතින් මම දැන් ඉන්නේ දුංගම් කියන යොක් එකේ. ඉතින් අපි මේ වගේ මේ මෙතන මේ ඒරියා එක පොඩ්ඩක් අපි බලමු. මේ ටවුන් එකේ මම දැන් ඉන්නේ යොක් එකේ. මේක තමයි යොක් එක. දුංගම් කියන යොක් එක තමයි මේ මෙතන මේ තියෙන්නේ. පේනවත් දන්නේ නැහැ. ඉතින් අපි මෙතනින් මේ එළියට ගිහිල්ලා බලමු මේ දුංගම් කියන ටවුන් එක ඒවන් නගරය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙතනින් අපිට මේ පාර මාරු වෙන්න තියෙන්නේ මේ සහයිරක් ඒ වගේ මේ සිදුවයක් නැහැ. ඉතින් මේ පොළොවේ යටින් තමයි මාරු වෙන්න තියෙන්නේ. ඉතින් අපි මෙතන තියෙනවා එලිවේටර් එකක් මේ ලිෆ්ට් එකක් තියෙනවා. ඒ වගේම මෙතනින් තියෙනවා මේ පාර යටින් මාරු වෙන්න තියෙන උමගක්. ඉතින් අපි මේ ලිෆ්ට් එක යන්න නැතුව උමගේ යටින් අපි යමු පාරේ එහා පැත්තට. ඉතින් අපි දැන් යන්න හදාන්නේ මේ පාරේ එහා පැත්තේ මේ නගරය බලන්න. මෙතන තමයි මේ උමගේ යටින් තමයි අපිට ගිහින් එහා පැත්තට මාරු වෙන්න තියෙන්නේ. ඉතින් මේ වගේ උමගක් මේ උම ගොඩක් තියෙනවා මේ කුරියාවේ. ඒක ගොඩක් ලේසි මොකද කියන මානසික පදපදේ ගොඩක් දුරට තියෙනවා මේ විදිහට මේ පොළොවේ යටින් යන්න තියෙන නිසා. මේක තමයි මොකද යමු එහා පැත්තට. එහෙනම් ඔන්න දැන් පාර මාරු වෙලා මේ පැත්තට ආවා. ඉතින් අපි අරක තමයි ජුවාම් කියන යොක් එක. ඉතින් මේක තමයි මේ ජුවාම් වල නගරේ කඩ වීදි ඒ වගේම බැංකුව හැම දෙයක්ම තියෙන්නේ පාරේ මේ පැත්තේ තියෙන්නේ. අපි ඉතින් පොඩ්ඩක් ඇවිදලා බලමු කොහොමද මේ ජුවාම් නගරේ තියෙන විදිහ බලන්න. තියෙන පාපදි නවත්තන තැනක්. ඉතින් මෙතන පිට ඇවිල්ලා පාපදිය නවත්තන්න පුළුවන්. නවත්තලා ලොක් කරලා යන්න පුළුවන්. මෙතන ඒ වගේම තියෙනවා වීදි කෑම තියෙනවා. මස් වර්ග වලින් හදපු කෑම තමයි ගොඩක් තියෙන්නේ. ඉතින් මේ හැමතැනම බැලුවොත් තියෙන්නේ ඒක මාර්ට් තියෙන්නේ. ඒ වගේම ෆෝන් ෂොප්, ක්‍රෙඩිට් ෂොප් වනම් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙතන තියෙනවා මේ ස්මාරකයක් හදලා තියෙනවා. ඒක පොඩ්ඩක් බලමු. මේක තමයි ජුවාන් යොක් එකේ තියෙන මේ බස් ස්ටෑන්ඩ් එක. ඉතින් බස් ස්ටෑන්ඩ් එක බැලුවොත් මෙතන තියෙනවා මේ බස් එන බස් වල අංක ටික. ඒ වගේම බස් වල බස් නවත්තන හෝල් ගාන ඒ හැම දෙයක්ම මේකේ මේ බෝඩ් එකේ දාලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මේ බස් එකේ එන ටයිම් එක. ඒ බස් එක විස්තර දාලා තියෙනවා. මෙන්න මෙතන මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. මෙතන මේ හදලා තියෙන වාහන නවත්තන්න පාර්ක් එක මෙතන. ඉතින් මේ පාර හදලා තියෙනවා ගොඩාක් ලස්සනට හදලා තියෙනවා. ඒ වගේම මේ වාඩි වෙන්න බංකු එහෙම හදලා තියෙන ගොඩාක් ලස්සනට. මෙතන පාරේ පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා බලමු. මේක හැබැයි රාත්‍රී කාලට ආව නම් ගොඩාක් ලස්සනට බලා ගන්න පුළුවන්. ඉතින් මම අදයි තියෙන දවල් කාලේ ඉඳලා ඒ
තියෙනවා මේ සපත්තු කඩයක්. මෙතන තියෙනවා මේ ගේම් ගහන තැනක්. එක ගේම් වර්ග තියෙනවා. අපිට මෙතෙන් ඇතුළට ගිහිල්ලා අපිට සල්ලි දාලා අපිට ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. පොඩ්ඩක් ඇතුළට යමු බලන්න. සල්ලි දාලා තනියම අපිටම සෙල්ලම් කරන්න පුළුවන්. ගේම් එකක් සෙල්ලම් කරලා බලමු. ඉතින් මෙතන මේ ගේම් එකට ඕකෙමත් තමයි යන්නේ මෙතන. ඕකෙමත් දාලා සෙල්ලම් කරලා මම දැන් යනවා මේ බර්ගර් කින් එකට මොනවා හරි කාලා එන්න. ඉතින් මෙහි
අපි ගිහලා බලමු බර්ගර් කින් එකේ කන්නේ කොහොමද කියලා. මේක ඔන්ලයින් තමයි ඕඩර් කරන්න තියෙන්නේ. හරි ඔන්න මගේ කෑම එක දැන් ඇවිත් තියෙන්නේ. ඉතින් කෝල් එකයි මල චිප්ස් එකයි මේක තියෙනවා මේ චිකන් බර්ගර් එකයි තියෙනවා. දැන් මේක කාලා ඉන්නේ. ඔන්න මම බර්ගර් කින් එකේ කාලා දැන් එළියට ඇවිත් ඉන්නේ. ඉතින් අපි නම් දැන් මේ දුංගාන් කියන ටවුන් එක බැලුවා. ඉතින් එහෙනම් තවත් ඉස්සරහට කොරියාවේ මේ වගේ වීඩියෝ බලන්න එහෙනම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් තවත් දවසක තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු එහෙනම්.